तथागतस्स भिक्खवे अरहतो सम्मा संबुद्धस्स पातु भावा चत्तारो अच्छरिया अभूता धम्मा पातु भवन्ति खतमे चत्तारो दीति। अवसराई गौरवनीय स्वामी नांस मैनिनी श्रद्धा बुद्धि संपन्न पिंगत्नी अपि मे वगे भावडावन मुलुवकट मुलु दीला गत करनकोट नेवाचिको गत करना पूर्ण कालीन भावना यदि गत करोट अपीट पैविजुना एक जीवित वेदगत अवस्था वाक अभी गत कर जीवित क्रमेट पुरुदु आरिंग वेंगला अभी विनम तनक गत कर बौद्धांबिरा विशेष अवस्था वाक मेतन रटे कोरोना दात्ते यंतरटे भवती आर्थिक देश पालन अस्थावरता मेद अभी मे वगे बनाख्यान बनाख्या मिनीसुंट हितागंड मिनीसुंट अपे पौलुलाइट हितागंड बैठे बेरी प्रश्न ओम विवेक विवेक तनक वाड़ीला सामान अदास्पी सामान विजय वाड़ीला सामान विजय अंदुंगन मुखदो एक अदाहलू दागने इन पुलवा तीर एक हेम के निकम तम तमंगे शक्ति मट्टे क्रमशः विधि योदलती प्रयोग ज्ञान योदल तम मिथने हयागत्ते कम हमी कक्तिरंगे कर्लती अभी यद प्रयोग ज्ञान वाल प्रयोजन मेक विद्युत पैक वाड़ीला बनाक पुलांक हम बेलती अभी गिदर दुरी गतक जीवित खाव दाक आत्मी हम बेने मुनम विधि की हम बेने यम पलो आगे मुनम दुरा दिना तटको मेहिंग कथा करना आमंत्रण आहुति सहाय मध्य की आगे हेम तनम आमंत्रण इटक नीन तेल तटकोल कथा करविधि तटकोल कथा कर निदाग नीन तटकोल कथा कर अविधि तटकोल कथा कर तरम पाऊकर तीन अभी मेतन कौरते विशाल धर्म साधावा एम अवील का कथा कर अपे प्रयोग जानतमें तनक गतकमति कलात्री हर जीवते एक तवतना अपे प्रयोग ज्ञान दीवन करे बला मम्मे कथावगतागण इन अभी अं प्रमाण शक्तिमत्ला धैर्यवंत कपकिरी अकड़ता मेतिरा इक हर बाटन इक सहन मे वेलाविगदेन इंतन के लिए श्राशक्ता कपिल गेलिवरा इक तेरना शब्द भाव शुद्ध पाठी शील तेरना नमूत मे दिन दवस्ति तीन अन्े दवस्ति की अभी वो मिथि मिथिंड मेक उपयोगंड गत प्रयोग ज्ञानवली मेद वस्तु के गतक अनुपूलता सुविशेष प्रयोग ज्ञान अवश्य दिखने कारण मम्मे मत आरंभ दिखा मिथिंड एंड अपिलंग नुपिन मदी अभी मे नीवासको इन उपयोगने कुशल बारण को एक दिगोल इला गिशंडोने हरी मिथिंडन का हरी बोम दाक्साई बोम द तिदरी कोहमदापी उपयास उपयागा सर्वचन्वांसे मे सन्दा कटवचने की नोना सारा संख्य कल्पलाक्ष पुर्लतमय आवश्यक तेन हो आगने आवश्यक विधि हेट ये काटयुत करगा काले पुरावट सर्वचन्वांसे मनुष्य की दिव्योगी इंद्रती नो तीर्थन सत्वी इंद्रती नो विविध पैथ्योलिंग मे प्रश्न दिया बल्ल तीन बल इवरला अपे के अनुकंपावेतमु हतलिस्पहा मनुष्य जीवित मनुष्य गत करलांद उत्साह मनुष्याट लोके किसीम तन की सहयोग्या अभी कर्ण वेट किसीम के सहयोग्या एक तुख स्वामी नाथ के पोते लिये बन भावना करना प्रयत्न किल पीछ पड़ी कम कड़ता रंग कौर स्थल का भावना पीसो भावना पीसो अभी कौन काम एक दोष ग्रहण्य बनी ये पीरस अत दिंदे पैदा सर्वोच्चन बुधना पे बुध जन्ना दे मे आठ पोड दिंदे पैदा धैर्य करना यह सदा बुध जन्ना विनीय जनता विनय
अभी वागे अवरुद्धाकर दिदाकर पस पहल विनाय विनि पोड़ी दुरटवाक पोड़ी इधट को सकसक तीन महान्य बुलेट मेम कवधारी लभुनोत् विवेक स्थानक निवासिक भावना वक पूर्ण कालीन एक विशेष अवधान अख्यमकोने एक आनीशंस फल लागन एक फल प्रयोजन तमंट लागंड एक मिति मिति एंड मेक उपयोगंड अभी अम्म सार्थक कर्म पावितुकरा युवट बुद्धजन्नासी मे आध्यात्मिक जीवित अनुग्रह कील संधान कलती अद इंदला अभी मे रिजिस्टर दवते इंदला व्यापंच अवश्य इश्रहट गंडोने अनुग्रह पहाजन्नासी अनुग्रहित सूत्र देश नकलती पर्ण कालीन भावना कर आलती अलुत्यागे धनगनीम संधात पर्णायगे सीएल भीम संधात श्रीकंद भीम संधात मत कर्ण फलवीनियम आवश्यक मेवागे वेडकट अभी विशेष समूह पशन फलवीनियम आवश्यक शील अनुग्रहिता चौथी अभी उखम गिविशत यम शील मतमक इंदोर ओखा अदती नवीन अध्यापन क्रमेत मे बुद्धजानस उगण अध्यापन क्रमेत्र हिग्मे मत इंदोर शीतल गति अत्यो हदीच गति अत्यन अद अध्यापन शीतमेक बलाने अध्यापने बल्लिया एक अपिथ दिल अपिथ अध्यापन का महाराज विदत में अभी मेदे अभिलते मेतंति पटांग नोटना आरंभक वसेम शील को पीट हे भाई बुद्ध जाना से कील ने पंशील उपोषांग शील आजीवट्टमक शील नवशील दशशील सामने शील उपसंपदा शील हेम कील ने शील के पीट अंडोने की कीलते अभी निस्सरणमने पलवीन व्यर्थ गत अत्र व्यर्थ दहाण सिद्ध होना गांड मे पोस तट्ठांग सीडे बुद्ध कट्टेट निबंधिंदोण बेरेटन आई बै अन्नोकने प्रश्न रेटा काल निबंधिंड बेदी बरपत्र प्रश्न पुल अति अभै एक ना बल विने अभी अभय क्यूआ एम कट्टे तम तमंगी निबंधिंड मेह आवत् अटशील तम ईसा मे अभी रखी अटशील मे खाट दंड अंकर कौरू पहात कल साल का यूनिवर्सिटी वगे करने का बुद्ध जन्ना से देश ना कल तीन शील अनुग्रहिता चो होती इकाट सुत अनुग्रहिता चो होती मे वगे कौर वर की बन टिका मे अदाल देट इतने इतने दिन उपदेश टिका इतने इतने दिन कमटहन बना कहो नहीं यम शेष्टोल दक्ष ये शेष्टवल तमंग ये पील बंधव दु नमुत मे सुतानुग्रहित अभी श्रावकोने एक आहनकोट भोम अटहत पात्र धर्म गौरव युक्त यदि अहंडो एक मे दवसी पैक्यन शहन विलाव अभी पैक्म वेकलती पशे साकच्चानुग्रहिता च होती तमंग ईट पशे कर्ण दे मे शील अखीनोट मुखद वेन्नी बनाहनोट मुखद वेन्नी मे बन क्रियात्मक मुखद वेन्नी के अभी अदासु मारकर साकच्चाकंड दिबसाख सलापे अख एम तंग वेदाल्य अख्यत्मिकट संधाकर एकटा दालो साकच्चाकंड अभी एक दवा एक दर पैक मे कारण तुनति बुणोत्तरा किनकुट मे वगे विवेक कांबिच लावक समति अक्की वागण कौमद की तन जीवित पूर्ण यदघटन देतम सत्य हिते एकंगता व्यक्षा एकाग्र भाव व्यक्षा युदागांड कोहमद एकला समतेट कोहम अनुग्रहकण की धैर्य के शील सुत साकच्चाकिन अनुग्रहित तीन इतना वेडमूल सद निस्सरणमने एटिक लभन बाट वगबलागा यु शील पीटनो ये तंड बणति कक्की धर्म साकच्छा वक्तन एक किनो दें अडम कुटुमटिक हति करगन हितेक तैंकरला कायक तैंकरगन पुलवंद किल बलांड उलंग तनक ननक पत्त पहन दलकोगे के लिम हित त्याग पुलवाद किल बलांड लिख अमार अरतुन ने तंग बलापृत्युति अंदर मेतु नीपड़ पास अम्बिटक बलापृत्ति अन्न बुला एक तनक एक अरमुनक
हितपात्तान्न पुलुवन् गतिया नमुत् एकम निवेयि बुद्ध शासनय किया एक बुद्धजानसे पहल वेन्न इस्सर इंडियावे तिबुण तत्त्वे नमुत् एक अवश्यय एनिसा बुद्धजानसे एक पेन्नला विपस्सना अनुग्रहिताच होत किया ये लबेन सत्य एम लबेन समाधिय एक लबेन अपेकी करु गतियत् अनिच्छं ये लबेन आनिसंस दुःखं ये लबेन आनिसंस अनत्तं किया अरे ඔක්කොම ඒ කියන්නේ ජීවිතය දැන් ගෙදරින් දොරට ඇහැරලාවිලා ෘචිකට ඇහැරලාවිලා මේ බිම වාඩි වෙලා මේ විදිහට අපි ගත කරලා ලබන්නේ උපයගන්න හැම සියලු ධර්මයක්ම අපි උපයගන්න සියලු ධර්මතාවයක්ම අර ලක්ෂණ තුනට දාලා බලමු ඒක ටිකක් ටිකක් නෙවෙයි හුඟක් කගදිගේ ඉහළට පීනන පීනilla ඉතින් ඒක සඳහායි वायर मार कर ඒකෝදි භාවයට පත් කරලා කරලා ඒ තරම්ම කැපකිරීමකින් උපයා ගන්නාලද මේ සියලු ධර්මතාවියෝ සාධර්ම අනිච්චං දුක්ඛං අනත්තං කියලා තේරුම් ගන්න එක ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ තියෙන සුවිශේෂත්වය අනිකුත් ගුරුන් වහන්සේලා අනිකුත් ශාස්ත්‍රුන් වහන්සේලාට වැඩිය. ඉතින් අපි ඒ අනුගහිත සූත්‍රේ මතක් කරගෙන දැන් යනවා මේ වැඩමුළුවට අපි විශේෂයෙන් වෙන් කරගත්ත සූත්‍රයේට ඒකේ පාඩයක් තමයි මම අද දවසේ ධර්මදේශනාදී මුලින් සඳහන් කරේ බුදුජානක වහන්සේගේ ආශ්චර්ය අභූත ධර්ම වගේක් තියෙනවා බුදුජානක වහන්සේගේ ආශ්චර්යවත් ධර්ම වගේක් තියෙනවා ඒක මේ කිසිම සාස්ෘණ වහන්සේ කෙනෙකුට තිබිච්ච නැති බුදුජානකගේ සුවිශේෂ උගන්වීමේ සුවිශේෂතාව වගේ ඉතින් සා මේක ද්විතීය තථාගත ආචාර්ය සූත්‍රය කියලා තියෙන. ඒ කියන්නේ පළවෙනි එක නෙමෙයි දෙවෙනි එක. බුදුජන් වහන්සේ පෙන්ලා දෙනවා බුදුන් වහන්සේම පෙන්ලා දෙනවා. බුදුහාමුදුරන්ගේ උගන්වීමල. එහෙම නැත්නම් මගේ පෙන්වීමේ මොකද්ද සුවිශේෂත්වයක් තියෙනවා. ආශ්චර්ය ධර්මය පෙර නොඇසු නොවිරුදයක් තියෙනවා. ඉතින් අපි ඇත්තටම මේ වන්දයක් අත්දකින්නවද කියලා. එහෙම නැත්නම් අපිට සියලුම ශාස්ත්‍රණු වහන්සේලා එකයි සියලුම ආගම් වල පෙන්වන්නේ නැත්තම් සියලුම දර්ශන වල පෙන්වන්නේ එකයි මේකත් එකක් කියන අදහස හැම ආගමක්ම කියනනේ අපේ ආගම විශේෂයි අපේ ශාස්ත්‍රඥ වහන්සේ විශේෂයි අපේ ශාස්ත්‍රඥ වහන්සේ මේ මේ නිසා විශේෂයි ඒක නිසා වෙන අනිත් ශාස්ත්‍රඥ වහන්සේලා කියන දේ අහන්න එපා අනිත් ශාස්ත්‍රඥ වහන්සේගේ පොත්පත් බලන්න එපයි කියන එක හැම ආගමකම තියෙන පිස්සුවක් ඉතින් මේ බුදුරජාණන් වහන්සේගේ මේ අච්චරිය අද්භූත ධර්ම වලින් අපි අපේ බුදුහාමුදුරුව විතරමයි හරි අපේ බුදුහාමුදුරන්ට විතරයි මේ අච්චරිය ධර්ම තියෙන්නේ කියලා අදහනවාද එහෙම නැත්නම් මේ දවස් හතර ඇතුළත අපි අත්දකින්නවද කියන එක ඉස්මතු කරගන්නයි මම මේ ධර්ම දේශනා කාලය ගන්න බලාපොරොත්තු වෙන්නේ ඒක නිසා මේක අහන්න මේක අහලා මේකත් අකමැතිනම් පැත්තකට දාන්න එක ප්‍රශ්නයක් නැහැ නමුත් මේක කැමැති උනායි කියලා මතකති අනින්ද හැම ආගමකම මතක් කරලා දෙනවා අපේ ශාස්ත්‍රඥ වහන්සේ විශේෂයි අපේ උගන්වීම ක්‍රමයේ විශේෂයි අපේ නිකාය තමයි හොඳ මේක මෙන්න මෙහෙමයි කියලා. ඉතින් ඒක ආගම් වලට ඇහිලා තියෙන පිළිකාවක්. ඒක නිසා ආගම් අතර විශාල කුලල්කා ගැනීම තියෙනවා. ඒ වෙනුවට ඒක එහෙම පිළිගන්නේක එහෙම කියන මේ බුදුහාමුදුරන්ගේ හෝ අනිකුත් ශාස්ත්‍රඥ වහන්සේ නමක තියෙන ඒ ගුණ අපිට ප්‍රත්‍යක්ෂණය කරලා බලන්න පුළුවන් නම් උරගා බලන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් අපිට ඉතින් ඔය කරන කරන ප්‍රමාණයට අත්දකින්න පුළුවන් අපි ඒකට කියනවා විදුහුරු ක්‍රමයක් කියලා ඕනම දෙයක් පරීක්ෂා කරලා
බලන්න පුළුවන් නම් ඒක විද්‍යානුකූල ක්‍රමයක් කියලා කියනවා. එහෙම නැත්නම් විපස්සනා කරනවායි කියලා කියනවා. අනුපස්සනා කරනවායි කියලා කියනවා. විනිවිද දකින්නයි කියලා කියනවා. හරහ දකින්නයි කියලා කියනවා. ඉතින් එහෙම හරහ දැකීමටයි මේ නිස්සන්වණේ අපි ආරාධනා කරන්නේ. මේ කියන එක එහෙම කටපාඩම් කරන්න ගිහිල්ලා සාදු සාදු කීකේ ඉන්නක නෙවෙයි. ඉතින් ඒ වගේ පසුබිමක් ඒ වගේ හිත හදා ගැනීමෙන් පස්සේ අපි යමු මේ බුදුචාන් වහන්සේ දේශනා කරන්න හදන මේ අච්චරිය දුති අච්චරිය සූත්‍රයේ කතා ශරීරයට. බුදුචාන් සඳහන් කර තිනවා ආලය ආරාම බෙක්කේ පජා ආලය රත. අනේදි මේ ලෝකේ ඉන්න රට්ටු පුදුමාකාර විදියට ආසාවල් වලින් පිරිච්ච જાතියක්. ආලය කියලා කියන්නේ ආදරයට. ඒක ගක් පාවිච්චි කරන වචනයක්. ආලේ රාම ආදරය කරන දේවල් වලට ආදරේ. ඉතින් අපි මුළු ජීවිතේම ඇඹලෑමි පැනියට වගේ ඕක දිගේ ඇදිලා යන හැම සතෙක්ම එහෙම තමයි. එහෙම නැත්තම් ගත්තොත් වේ යට උගේ ආලයක් තියෙනවා. මී මැසට උගේ ආලයක් තියෙනවා. කරපොත්තට උගේ ආලයක් තියෙනවා. උගේ හැසිරීම රටාවක් තියෙනවා. එහෙම දෙයක් ඇත්තේ නැති එකක් ඇතේකත් නැහැ රටේ. ආලේ රාම හොති ආලේ රත. ඉතින් ඒකේ මේ මෑතකදී ඔහොම කියනකොට ඕන කෙනෙකුට විරුද්ධ වෙන්න පුළුවන් මිනිස්සු ওই තරම්ම මේ ආශාවට කැමති නම් එහෙම නැත්නම් Taman කැමති දේ පිටිපස්ස යනවා නම් ඇයි මිනිස්සයා සීදීනසා ගන්න කියලා. මේ ආල රාමත ආලේ රතාවට සම්පූර්ණ වෙනස් එකක් තමයි සීදීනසා ගන්න එක කිසිම සතෙක් කවමදාකවත් සීදීනසාගෙන පොතකවත් කියවිලා නැතුව මං කියන්නේ වත්තු පොත් කියන්නේ තින්දා වෙන්නදී කවමදාකවත් වැද්දෙක් සීදීනසා ගන්න නැතුළු මේ ශිෂ්ටයි කියන මිනිස්සයා විතරක් උගත් කියන මිනිස්සයා විතරක් යමක් හම්බ කරගත්ත මිනිස්සයා විතරක් පුදුම විදිහට සීදීනසා ගන්න. ජපානයේ මාස 6-7ක කොරෝනා වලට හැදිලා මැරෙන ගානට වැඩිලු එක මාසික සීදීනසා ගන්න ගන්න. අපිට පේන්න තියෙනවා ජපාන කියන්නේ ඒ තරම්ම දියුණු රටක් ආසියා කරේ තියෙන බටහිරට හොඳම අභියෝගයක් දීපු රටක් ඒ තරම් සීදීනසා ගන්න. බටහිර තියෙන රටවල් වල ස්විස්තරලන්තේ තමයි මම හිතන්නේ ගොඩක්ම ඒක පුද්ගල ආදායම සතු පොහොසත් රටේ ඒකේ හදලා තියෙනවා පොඩි මිනි පෙට්ටියක්. ඒක ඇතුළට ගිහලා ස්විච් එක දාපුවම විනාඩි 10කින් මැරෙනවා. ඒකම පෙට්ටියට පාවිච්චි කරන්න පුළුවන්. අලුත්ම නිෂ්පාදනය. දැම්ම බුක් කරලා තියාගන්න බඩු යනවා ඒ තරම්ම විකිරෙනවා. තමන්ට සීදීනසා ගන්න ඕනේ නම් ඒ ලස්සන පෙට්ටියක් ඒක. ඒක ඇතුළට ගිහලා ස්විච් එක දාපුවා විනාඩි 10කින් මේ රාජ්‍ය පිළි අරගෙන තියෙනවා ඒ වෙළඳ භාණ්ඩයක් කියලා තියෙනවා. මේ ජීවිතේ කියලා දෙනවා උඹට විනීම මැරෙන්න ආසාවක් තියෙනවා ඒකෙමුත් ගසා ගන්න ක්‍රමයක් හොයාගෙන තියෙනවා. ඉතින් ඒකෙන් හිතන්න බෑ මේ ආලේ රාම ආහෝති ආලේ රතා කියන විරුද්ධයි වගේ. නමුත් සර්වඥාන්සේ මේක ලස්සනට කියනවා කොහොමද කාම තණ්හා භව තණ්හාවක් වෙලා භව තණ්හා විභව තණ්හාවක් වෙනකොට මේ ඩෙත් ඉන්ස්ටින්ක් කියන එක ස්විදිනසා ගැනීම ආසාව එළියට එන හැටි. අද විශාල පිරිසක් ඉන්නවා ජීවිතය අවශ්‍ය දේවල් ලබාගෙන මැරෙන්න ක්‍රමයක් නැතුව බලන්න. ඒකත් මේක ඇතුළෙම තියෙන එකක්. ඉතින් මෙවැනි ආලේ රාමාවක් සහ ආලේ රතියක් ඇති මේ ප්‍රජාව. ඒ කියන්නේ මේ මානවයා බෞද්ධ අබෞද්ධ එහෙම නැත්නම් ප්‍රජා කියනකොට හුඟක් කරාට මනුස්ස කියන සතා තමයි මේක වැටෙන්නේ. ආලේ සමුදිතා ආලේම හටගෙන තියෙන අම්මයි තාත්තගේ ප්‍රේම නිසා තමයි අපි අද හටගෙන තියෙන්නේ. අපිත් ඒකම තමයි කරන්නේ. ඒ කියන්නේ ආලේ රත ආලේ සමුද ආලේ රාම සහ තථාගතයන් අනාලයේ ධම්මේ දේශියමානී බුදුජානසෝ ආලේ හැරපීමට ධර්මයේ දේශනා කරනකොට මේ ආලේට කැමැති ආලේට රතියක් කරන ආලෙන් හටගත්ත මිනිස්සු කන් යොමණේක මේ බුද්ධ ධර්මයට කන් යොමණේක බුදුජානසගේ ආශ්චර්ය ධර්මය. දැන් හරිනම් කන් යොමන්න ඕනේ ආලේ කරන අයටනේ. බුදුන්සේ දේශනා කරන්නේ අනාලය සම්බන්ධ ධර්මයක්. අනාලේ ධම්මේ දේසේ මනේ සුසුසන්ති සෝතං ඕදාති කන දීලා අහන ඉන්නවා. මේ හැමතැනම කියන බණක් නෙමෙයි මේක විශේෂ බණක්. මේ ආසාවල් බරිත මිනිස්සයාට ආසාවල් නැති කිරීම පිළිබඳ දේශනා කරන ධර්මයට කන් යොමලා අහනවා. හිත යොදනවා. සුසුසන්ති සෝතං ඕදාහಂತಿ අඤ්ඤං චිත්තං උපට්ඨපේති. මේ දෙයක් අමුතුයි වාගේ කියලා ඒක පිළිබඳව
හුන්ට ඥානකින් කල්පනා කරලා බලමු. ඉතින් මේක පුරුදු වෙන්න සරුවචන් වහන්සේ සාරා සංකේ කල්පලක්ෂයක් පිරුම් පිළුවා. නම් කවදාහරි මේ ලෝකෙ ඉපදිලා කියන ධර්ම මේ ලෝකයට අවශ්‍ය කරන මේ ලස්සන රූප බලන්නත් ලස්සන ශබ්ද අහන්න ගන්ධ රස පහස උපදවන්න හිතට හොලා පිසු අදහස් එකතු කරන දෙයක් නෙවෙයි මම මේ කියන්න හදන්නේ. මම මේ කියන්න හදන්නේ ඒවා පිළිබඳ සීලය. මං කියන්න හදන්නේ ඒවා පිළිබඳව මේ වචනේ හික්මීමක් සාහිතේ හික්මීමක්. ඉතින් මේ මිනිස්සු ඒ ආලයෙන් පිරිච්ච ප්‍රේමයෙන් සෑදී ලතාවල් නෙමෙයි තියෙන හරියක් තියෙන්නේ. සංජිත වේ මන්දිත වේ අපුෂ්පයෙන් මන නන්දන වේ. මට සින්දු එන්නේ නැහැ මේ වයසට කියන නිසා තැටි ටික රවුත් වෙලා මේ දවස්වල. ඒ ඒ මිනිස්සුන්ට අනාලය පිළිබඳ ධර්ම දේශනා කරනට ඒ මිනිස්සු කොහොමද බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අහුන්කම් දෙන්නේ? කොහොමද බුදුරජාණන්සේගේ කන ධර්මයට කණ යොමු කරන්නේ? බුදුරජාණන්සේගේ ධර්ම අයියෝ පිස්සු කතාවක් ඔව්ව හරියන්නේ නැහැ කියන්නේ නැතුව මේ නතර වෙලා මේ වගේ තැනකට ඇවිල්ලා වාඩි වෙලා බණ අහන්නේ කොහොමද කියන එක බුදුරජාණන්සේ සඳහන් කරනවා. මේක බුදුහාමුදුරන්ගේ අච්චර්ය අභූත ධර්මයක් කියලා. අනික හැම ආගමකම ඔය එක එක දේවල් දෙන්නම් කියලා ස්වර්ග සම්පත්තියයි අරකයි මේකයි මා විශාල දේවල්නේ මේ පොරොන්දු කරලා තියෙන්නේ. සුද්ධ ලීවිලක් කියලා බැලුවොත් ඒක කියලා තියෙනවා මේ ටික කරන්න එතකොට ඔබට මේ දේ ලැබෙනවා. ඉතින් අපි ළඟ තියෙන්නේ ඉල්ලුම සැපයුම න්‍යායක්. ඉතින් ඕන කෙනෙක් ඒකට ආයෝජනය කරන්න කැමති මේ දේ හම්බ වෙනවනම්. ඉතින් ඒ නිසා මෝඩ කරලකට ඒක නිසා තමයි අපිට මේක හම්බ වෙන නිසා මේක ගන්න කියලා කිව්වොත් මිනිස්සු ගන්නවා. මොකද හේතුව මිනිස්සු ඒ තමයිම ආලේ රත ආලේ සමුදිත ආලේ බැඳිලා ජීවත් වෙන්නේ. ප්‍රේමයෙන් බෙලි ලස්සන මේ ලතා. ඉතින් ඒ විගේ බුදුජානසෙ මේ ආලේට විරුද්ධ ධර්මයක් දේශනා කරනකොට කොහොමද මිනිස්සු ඒකට ඇහුම්කන් දෙන්නේ කියන එක. ඉතින් ඒක අද තියෙන ටීචින් ටෙක්නික් කියලා එකක් තියෙනවා. අද මේ රේකී ක්‍රමයට අපි දේවල් උගන්නන ක්‍රමයක් තියෙනවානේ. ඒක 100% අසාර්ථකයි. අත් මේක against the grain යන්නේ. මේක යන්නේ ගඟ දිගේ ඉහළට යන කතාවකින් තමයි මේක උගන්ලා දෙන්නේ. ඉතින් ඒ සඳහා බුදුජානසෙ පාවිච්චි කරපු උපක්‍රම ටික. බුදුන්සේ උපක්‍රම පාවිච්චි කරා රාගේ ආලේ තියෙන ආලේ නැති කරන්න කැමැති නැති කරන්න අකමැති කොයි කෙනාටත් කනට ප්‍රිය වෙන විදියට මේක කියලා ඒ හත්යත් එක ටිකක් දුර ගිහිල්ලා ඊට පස්සේ හිමීට හැරවුම් ලක්ෂයක් දාලා ආයෙ ටිකක් ගිහිල්ලා ආයෙ හැරවුම් ලක්ෂයක් දාලා අරකේ අනිත් පැත්තට යන ක්‍රමයක් කියලා දීලා තියෙනවා. ඒ නිසා මේකට බොහොම කියනවා බොහොම ගැඹුරුයි කියලා ධර්මයේ. ගැඹුරු නෙවෙයි මේ පිය හරවල තමන්ටම එන ගන්න ධර්මයක් තියෙනවා. ඒක හොඳටම මේ මෑතක තමයි ඇත්තට පිටරට අය මේ ධර්ම කොටස් හරියට හදාරලා මේ තේරුම් අරගන්න උත්සාහ කරේ මොකද්ද මේ බුදුජානසී කියන්නේ කියලා. ඒක හොඳට තේරුම් ගත්ත කෙනෙක් කියනවා ඥාන විභාගීය සියදීනසා ගැනීමක් තමයි බුදුහාමට උගන්වන්නේ. ආලයෙන් කරන්නේ ආලේ රත්යෙන් උපය කරන්නේ සක්කාය දිට්ඨිය වඩන එකනේ. මමයා එක්කෝ තන් කාම තණ්හාවෙන් මගේ ඇහැ කන දිව නාසය පිනවීම. එහෙම නැත්නම් භව තණ්හාවෙන් අපේ පවුලේ අපේ ගමේ අපේ ආගමේ අපේ ජාතියේ කියලා අරක වමනිකන කරන්නේ. ඉතින් ඒව කරනකොට විශාල පරිසරයෙන් විශාල වශයෙන් න්‍යාය ධර්ම වලින් අපිට බාධා පැමිණෙනවා. ඉතින් ඒකට අපි මරණ ගහනවා මෙච්චර මේ වැඩක් කරන්න යනකොට අපිට විරුද්ධ වෙනවා කියලා ඕන්න අපි විභව තණ්හාවට වැටෙනවා. අර තින ප්‍රේමේ නෑ එතකොට. වැඩි සෙනේ දබරෙට හිටිනවා. මහවැස්ස හුලඟට හිටිනවා. අන්නේ මේ දේ තේරුම් අරගන්න නැතුව මිනිස්සයා තාමත් ජීන්නට වැඩිච්ච පණ ගැටියෙක් වගේ තමන් පුච්චන මේ ධර්මයට වැටිලා ඒක වටේ කරක වෙනවා වෙනුවට බුදුරජාන් වහන්සේ මේ උගන්වන ක්‍රමය ආලේ රාමයේ ඇති මිනිස්සයාට ආලේ රති ඇති මේ මිනිස්සයාට ආලේ සමුදිත ඇති මිනිස්සයාට අනාලේ ධර්මයක් දේශනා කිරීමක් තියෙනවා. විජේන්සා මේ සුත්තමේ පැත්තත් මේම ධර්මයක් තියෙනවා. මම මේක අහනවයි කියන එකත් ඒක අපිත් අච්චරිය අභූත ධර්මයක්. මොකද කවදාකවත් රේඩියෝ එකකවත් පත්තරයකවත් ඔවා කියන්නේ නැහැ. බුදු මිනිසුන් ඕනේ මේ ආසාවල් දිනු කරන දේවල්නේ. ඒ නිසා බුද්ධ ආගමෙත් ඔය කෑල්ල අයින් කරලා බුද්ධ ආගම හදලා තියෙනවා. ඔය පකඩ ටිකක් වගේ අයිස්ක්‍රීම් ටිකක් වගේ චොක්ලට් ටිකක් වගේ කනකොට රස හිතෙන ටික තමයි බුද්ධහම කියලා අපි ළඟට ඇවිල්ලා තියෙන්නේ.
නමුත් ඕක ඇතුලේ තියෙනවා මේ බුදුරජාණන් වහන්සේගේ අච්චරි අභූත ධර්මය අපිට පින මෝරනකොට අපිත් අච්චරි අභූත ධර්මයක් විදිහට අර බුදුරජාණන් වහන්සේ පෙන්නන අනාලය තේරුම් ගන්න උත්සාහ කරනවා. එහෙම නැත්නම් අපි සීල ශික්ෂාවට බහිනකොටම අපි සතුන් මැරීම පිළිබඳ ආශාවෙන් තමයි අපි මානවයා කියන සතා අනික් සත්තුන්ට වැඩිය උඩින් එළියට ආවේ. මේ පරිණාමයේ පිළිගන්න රටක නම් අපි කියන්නේ කර්මේ සහ කර්මඵලයේ වගේම බටහිර ලෝකෙ ඉදිරිපත් කරපු එක තමයි පරිණාමය. පරිණාමයේ තියෙන්නේ survival of the fittest. බලවතා ජයගනි. ඉතින් අද මානවයා ලෝකේ අනික් සත්තු ඔක්කොට වැඩිය උඩට ආවේ අනික් සත්තු කාගෙන මරාගෙන හැදිලානේ. කරුණා සීතල හදයන් මරාන කාගෙන හැදියා. ඒක තමයි අද පේන්න තියෙන දේ. ඉතින් එහෙම වෙලා මේ මානවය මෙතෙන්ට එනකොට මේ මිනිස්සයා සත්තු මැරීම කියන එකමයි මුල් කරගෙන ජීවත් වෙලා තියෙන්නේ. දැන් සීලේ කියනකොට පටන් ගන්නකොට කියනවා නෑ මම විරමණ සීලයක් සමාදන් වෙනවා මම ඊට පස්සේ සතෙක් මරන්නේ නෑ. එතකොට අර සත්තු මැරීම සඳහා තිබුණ අපේ ශිල්ප ක්‍රම සත්තු මැරීම සඳහා අපේ තිබුණ චේතනා ක්‍රම පොඩ්ඩකට කොර වෙලා හිටිනවා. පොඩ්ඩකට මොට වෙලා හිටිනවා. ඒක හොරකම කියන එක තමයි ආර්ථික විද්‍යාව කියන්නේ. ආර්ථික විද්‍යාවේ හැම තැනම කරන්නේ දෙනවට වැඩි ගාණක් හම්බ වෙනවනම් ආර්ථික විද්‍යාව ඒ කියන්නේ දසකයන්. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ආර්ථික විද්‍යාව අහගන්න කවුරුත් හිටියේ නැහැ කියලා අපේ කට්ටිය අප්සෙට් එකේ ඉන්නවා. මේ ඒ දවස්වල හිටියනම් අපිත් අහන්න තිබුණා බුදුහාමරගේ ආර්ථික විද්‍යාව මොකද්ද කියලා. බුදුහාමරගේ ආර්ථික විද්‍යාව තමයි ඒ තමයි අපිට පාත්‍රයක් අතර දෙන්නේ ඉංගපනේ යන්නේ. ඕක අරන් ගියාම සබ්බ දැරීමේ හම්බෙනවා. මූලතෝ දවල්ට ගෙඩි ගැවට පස්සේ පොලිමේ තැටි අරගෙන ගියාට පස්සේ හම්බෙන්නේ. ලෝකෙ තියෙන හොඳම ආහාර වේල. තමන් හම්බ කරගෙන සෙමෙන්ටින් එක කඩලා දාගෙන රතුණු කෑල්ලක් කපාගෙන දෙහි ටිකක් දාන කනවා වගේ නෙමෙයි. පොලිමේ ඵලයන් තැටි අරන් ඵලයන් දෙරඳේ බෙදාන කාපන්. ඕක තමයි අපේ ආර්ථික විද්‍යාව. ඒ කියන්නේ පාත්‍රයේ කළු පාට කට තමයි අපේ account balance. ඕක දකින්නට ඕන කෙනෙක් දෙනවා. පව් අප්පා මේ මිනිස්සු බඩගින්නේ නේ ඉන්නේ. ඔන්න අපේ ආර්ථික විද්‍යාව. අර වගේ හොරකමක් නැහැ මෙතන ඉච්චරයි. මොනම රස්සාවක් කරන කෙනෙක් හරි අත උසල කියන්නේ මං කවදාවත් හොරගම් කරන්නේ නැහැ කියලා හැම රස්සාවක්ම ගසා ගන්නවා. හැම රස්සාවක්ම හොරකමක්. ඉතින් බුරිම පණ්ඩිතසාන්ත කියනවා මට කරනවා නම් කරන්න තිබුණේ එක්ක හමුදාවට යන්න ඕනේ. කෙලින්ම හතුරා මම මේ පැත්තේ ගත්ත තුවක්ක තිබ්බා. එහෙමනම් ඌ ඉවරයි. ඌ ගත්ත තුවක්ක තිබ්බා. මං ඉවරයි. ඔච්චරයි තියෙන්නේ. මං ආස කරන එකම ජොබ් එක ඔච්චරයි. අනිත් හැම රස්සාවක්ම ගස වංචාවක්. මේ සුදු වයිට් කොලර් ජොබ්ස් කියලා කිව්වට එකක්වත් නැ නම් මොකක් රස්සාවක්. අඩු ගන්න බැංකුවට සල්ලි දැම්ම කියන්නේ බැංකුව විතර කඩප්පුලි නොකෑමනක් දහබදුරක් පජාත නැති වැඩ කරන කිසි සංගමයක් නැහැ. අද මුළු ලෝකෙ තියෙන සියලුම කැතවැඩටි කරන්නේ බැංකුව හරහා. අපි හිතන බැංකුවට සල්ලි දාලා හම්බෙන සල්ලි නම් සල්ලි කියන්නේ ප්‍රොඩක්ට්. හිඟා කන එක තමයි තියෙන්නේ. ඉතින් අපිට මෙහෙ ආවට පස්සේ අපි පිදු සිංහා වඩිනවා. හිඟා කනවා කියන්නේ නැහැ. පිදු සිංහා වඩිනවා. හොඳම ජොබ් එක. ඉතින් අම්මා කැමති නැහැනේ මම පිදු සිංහා වඩිනවා දකින්න. අම්මා කියන්නේ චී හරි කැතයි එහෙම මේ. ඊළඟන කනේ මේ දිගේ ඉතින් ඕගොල්ලෝ කොහොමඩක්වත් පිටු සිංහා තමයි. මොකද පුළුවන් තරම මේ පොලොස් මැල්ලුම් බෙදන්න කියලා මේ දවස්වල. දස්සල හරියට හැදිලා. ඉතින් ඒක හරි හොඳ ජොබ් එක ඔච්චරයි. වෙන මොනවත් හිතන්න එපා. හිතන්න දෙයක් නැහැ. ගී සම්මිය සුරම්මේ සුබ කියන මාලිගා තුනෙන් බැහැලා ඇටීරියා කැලේකට වෙලා මේ පිටු සිංහාන වැඩපු රජපැතියෙක් හිඟන්නේ විදිහට අවුරුදු 45ක් රඟපාපු ලෝකයක් නේ. අපි වාගේ නිකම් මේ අනම්මනම් දේවල් දාලාපු කට්ටිය නෙමෙයි. සම්මේසොරම්බේ සුබ කියන මාලිගා තුන අතෑරලා එළියට බහැලා හිඟන්නේ විදිහට රජපැතියෙක් කොච්චර සන්තෝෂයක් තියෙනවද? ඒසේ කාම මිත්‍යාචාරය. අද ලෝකේ කාම මිත්‍යාචාරයේ කතා කරන්න බැරි තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. බැරි වෙලාවක බටහිර ගිහිලා බණ කියනවනම් ඒ මාතෘකාව කතා කරන්න බෑ. මොකද ඒගොල්ලන්ට තියෙන කාමයේ විතරයි මිත්‍යාචාරය කියන වචනේ තේරෙන්නේ නැහැ. බල්ලෝ බලල්ලුවායි. දැන් ඒක තාම උග්‍රයි මේ මද්ද්‍රව්‍ය පාවිච්චි කරපු නිසා. මද්ද්‍රව්‍ය ගහන කට්ටියට කාම උද්දීපනයක් එන්නේ නැහැ. හුඟක් වෙලාට අඩුයි.
पारिबुद्धियन मिनीसु गंडम दे जीवन रटवल लंखावे तारे पटांग नगर बदव हदीन जनता इवट अब्बेला नगर हदागन इवट ये कामोद्दीपन वेडकरमी शयन थाली हम कर्ण अभी कसिनो दागन सूद केलगन इवतम अभी आर्थिक दीवन करगंड करगंड बैरियन के मुखत्ना सिंगापूर तीन आई अक्र हाक्तर गोड कर्तीन ये गोड करके गोडन गिले तानिकर कसिनो वितरवाई सिंगापूर गारे के डॉलर पांच अद्वान बिटाट निका एक ग्यार पास अत मिट काश पना धैर्य हिट की नदी वीलो के मवन काम चायदेन इवगन खत आगे बैक्वर्ड बगे अद युवतम अद पोडी लम दिमापिया वेडी सर गीलती है किसीम आगम अक्टू बुद्ध जानना से तमंगे आगे मित्र ब्रह्मचर्य की कपरला कत्ती एक विनाडी अति बत्ती पैक्र कत्ती मे वगे तन का प्रश्न के आप ब्रह्मचर्य रगने इंडपुड़वा ये वगे मे शील एक आलय राम आलय रथ आलय समुदित विच अभी शील अक्षमादी कमती की लखीयन ना मम कमती ना एक मम करा मे पवती लोक्यागे खामेट बर्रपतल निहंड विप्ल व्याकर्ना अटे वितर मट मे पनीडे हमुने सत्य की वाड़ा पुलवा एक मेरल ने शासन तीन इतक मगे जीत हम काम तीन विला अवृत विषया विषयात्न को उपाधि अनिवार्य मतटेनवा इतक सलसम तीन अनिवार्य दिद्दुल प्रेम कटने इतकोट दमी काम रोमट कटाकल की मंकेली मकीन मट तीन उपास ओण मगुल अखर पै बंदी पा अनागत बलापृत आध्यात्मिक बंदी पा इसी मम्मी इट पास अम्मी पास सांसो इट पास मंग बट कीलतने की बैलू काट की बंदी पाई के उदरट मत कई उपांसिक गताकर सुनी उपांस मट की भावना करपा खाटवत की मदिंदे दावरसक्रमु अभी स्कूल काल हिटपू सिंगल टीचर के हीरलु यात्म गताकल की वा धन बाता पुलवंतर साली अतगा जीव के अंक्य स्कूल रसावक्रे पैकेन मैट तीरना साने मंग वगे मे खामे गुज्जदा तरण यब्बन वयस बंदे इतट भावना करपा का दाको रसावक्रे कैंपरी अद हदल तीन मे मे अंतरे पोर के कुक वगे तम रसावक्र मम ममत्ल तीन मगे मूड कमट मं कट दील तीन मन दसाकन है सूरकन है इच ओय तुनेंगेला अभी मे गत अहिंसक जीवित मे शील मे आलय राम आलय रथ आलय समुदिता अभी पुंची जीवन रंगने अखर् बलन अभी हुए कामित्याचारे करवचन बुरु केला हिस्सचन परसोचन की हतर अद दीवन दिन अद तीन टेक्नोलॉजिकल वर्ल्ड का इंफॉर्मेशन टेक्नोलॉजी के मेकट की अद इन हम लमाई ये देने मैं कंप्यूटर साइंस वाले तीन इंफॉर्मेशन टेक्नोलॉजी वाले ओण ज्ञान मीन कल पुलवा ओण गुण हर पे कल पे पुलवा एक तीन आर्टिफिशियल इंटेलिजेंस पत्र की आट पास अभी अंदपल आर्थिक कमार दम गिना अभी देश ने अक्तना मे आर्टिफिशियल इंटेलिजेंस की आने अर्द के लिए देश ने दीपू दस्तर महत्या में कृत्रिम ज्ञाने की खराने बेदी आगना बे सात बड़ा बे
ඒ කියන්නේ කම්පියුටර් එකට නිවන් දකින්න බෑ. එන්නේ සාමාන්‍ය භාෂාවෙන් කියනවා. සෙල් ෆෝන් එකක් අද නැත්ේ කක්කුසියක් විතරනේ. නැත් ඕනම දෙයක් කරන්න පුළුවන් සෙල් ෆෝන් එකේ. එම සෙල් ෆෝන් එකට සතිය වටේට බෑ. සෙල් ෆෝන් එකට පුළුවන් ඉඳ නිවන් දකින්න පුළුවන් නම් මගේ කම්පියුටර් එක මේ වුණාට හතර සැරයක් නිවන් දැකලා තියෙනවා. මොකද උදේ ඉඳලා හැන්ද වෙනකන් අපට අසුද්ධ කරක. එව ලියන හරියක් කියන්නේ එව්වා. බන එනවා. කම්පියුටර් තාම යකඩම තමයි. කවදාවත් ගන්න බෑ. නමුත් අද ඉන්න පැහැදෙන ජනතාව මේ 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 තාක්ෂණයේ දැනගෙන දැන ජනතාව එක එක්කත් මහ පොළවේ නෑනේ. පොඩි උන් අර ගේම් ශ්‍රී ලංකනට උන් ඩිස්නිලෑන්ඩ් වල ඉන්න මීයෝ අඳුර ගත්තට ගෙදර ඉන්න මීයෝ අඳුරන්නේ නැේද දැන්? ඩිස්නිලෑන්ඩ්ේ ඇඳලා තියෙන කාටුන් වල ඉන්න කැරපොත්ත දැනගත්තට ගෙදර ඉන්න කැරපොත්ත දන්නේ නේ ඌ. මුදු ඌ ඉන්නේ මේ මනෝ ලෝකේ. ඒ තරමටම බොරු අද ගෙනියන්නේ. අද ඔය යුක්‍රේන් යුද්ධේ තියෙනවා දෙගොල්ල ගහන පච ටික බලනකොට අරය දිනුන් කියලා මෙයා කියනවා මෙයා දිනුන් කියලා අර කියනවා සීරම හදපු තොරතුරු. ඒක අර රට දියුණුවයි කියලා පෙන්නනවා මේ රට පරාදයි කියලා පෙන්නනවා. ලංකාව ගැනත් මේ දවස්වල පුදුමාකාර විදියට ප්‍රවෘත්ති හදලා තියෙනවා. හිතනවා මේ අපි ඉන්න ලංකාව ගැනද ඔය කතා කරන්නේ කියලා. ඊ ලංකාව දැන් බංකොලොත් වෙලා ඉවරයි මිනිස්සු දුක්කටපත් වෙලා වනු අපි බොහොම ජයටි ඉන්නවා නිතින්. හැබැයි එහෙම කියන්න හොඳ නැහැ. මොකද දන්නේ ඒකට මිනිස්සු මේ මේ ආධාර කරන එක නතර කරනවා. එනිසා ආධාර විද්‍ය ළඟ තියාගෙන කියන්න ඕනේ නැහැ. ටිකක් අමාරුයි තමයි ඔහොම කිව්වට කියලා. ඇත්තටම සත්ත පහක අමාරුවක් නැහැ. අපි වෙන්දට වැඩිය හොඳට සතිය වඩනවා. අපිට හුලගෙකින්වත් පකරදරයක් නැහැ. නමුත් ලංකාව ගැන ලියන තොරතුරු දිහා බලනකොට මොනවා හරි කුණු හරිපය ෆොටෝ එකක් අරගෙන පත්‍රේ දානෝ පෙන ගහනද මේ ළඟදි තොරතුරක් තිබුණා මේ ජපානයේ මෙන්න මෙච්චර විතර විශාල මේ භූමිකම්පාවක් ඇති වෙලා මෙහෙම මෙමය මෙහෙම මෙමය කියලා විනාඩි ගානක වීඩියෝ එකක් ඇටියෙක ජපාන් කාරී ලියලා තියෙන යකෝ මාතිරේ ජපානයේ එහෙම දෙයක් දන්නේ ඔය අපි ඉන්නේ ජපානයේ ගැන දොලියන්නේ කියලා. ඊ තරමටම තාක්ෂණය බොරු කරනවාද? බොරු කේලං හිස් සචන පරිසචන කිව්වොත් රජයේ කවුරුරි කතා කරා නම් කිව්වොත් බොරුවක්. කෙරුවොත් හොරකම. තාවජන තියෙනවා ඈ එහෙම වුණොත් එහෙම හතර මං හන්දියක තමයි කක්කුසියක නෙමෙයි කරන්නේ මේ වැඩේ ඒගොල්ලෝ කිව්වොත් බොරුවක් කිව්වොත් තරගම පාරේ මුන්න වග අපි පුංචි කාලේ වති බානමුත් මෙච්චර නරක නැහැ එහෙව් එකේ හොඳට අහගන්න එහෙව් එකේ දැන් මේ බණ කියන වෙලාවේ අපි පැයක් කතා නොකර ඉන්නවා කියන එක ආනිසංස කොච්චරද කියලා හිතන්නේ දැන් මම නම් කරගන්නවා පාකුසල් මොකද කතා කරනවානේ මේ කතා කරන මේ අහගෙන ඉන්න කට්ටිය පැයක් වාඩි වෙලා ඉනකොට කතා නොකර ඉන්නේ කියව ආනිසංස කොච්චරද කියලා බලන්න. සක්මන් කරනකොට කතා නොකර ඉන්නේ කිය ආනිසංස මම දැකලා නැහැ. මේ 274 වෙනි රිට්‍රීට් එක ඉවර කරලා මං කඩුවෙල ගිය මේක 275 එක්කෙනෙක්වත් ඒක දන්නේ නැහැ. අපිට මෙහෙම වාඩි වෙලා හොඳ සිහියෙන් මැරිලා නැහැ නින්ද ගිහිල්ලා නැහැ ක්ලාන්ත වෙලා නැහැ අපි දන්නවා අපි කතා නොකර ඉන්නවා කියලා මොකද්ද ඒ බුදුහාමුදුරන්ගේ ආශ්චර්ය අද්භූත ධර්මයක් මේ මොකද කතා කිරුවොත් බොරුවක් අපිට කතා කරන්න කියලා කියන දෙන්තර දෙයක් නැත්නම් බුද්ධ වචනේ තියෙනවා අපි කතා කෙරුවොත් අංග සම්පූර්ණ නැති කවගේ හරි කීයක් හරි කුට්ටියක් කඩා ගන්න කාර්ය කරන තුරු කාගේ රැවටිල්ල විතරනේ තියෙන්නේ ඉතින් ඒ විගේ කතා නොකර ඉන්න එක මෙන්න මේ යමක් නොකර ඉන්න එක කතා නොකර ඉන්න එක විශාලම අනාලය කියලා බුදුජානසෙත් පෙන්නකොට ඒක තේරුම් ගන්න බැරි නිසා භාවනා කරන්න ගිහලා හයියෙන් හුස්ම ගන්නවා කට්ටිය. මේ ඉක්මනට නිවන් දකින්නේ. සක්මන් කරනකොට විලුඹ තියලා ඇවිදිනවා. පස්සික ගැළවිලා යක්. මේ පොළව වදින හැටි ස්පර්ශය අල්ලගන්න. නැතත් ලියලා තිබුණා කීප දෙනෙක් ඒ නිසා මම හිතන්නේ මම අවචාවට ලක් කරයි කියලා මේ ඇවිදිනකොට Tamanට තේරෙන්නේ නැතු නිකන් ඇවිදිනවනම් මම මගේ මෙහෙවීමක් නැතුව අන්න සක්ම නෙවෙනවා හුස්ම ගන්නකොට කිසිම ආයාසයකින් ප්‍රයත්නයකින් තොරව ඉස්සලා ටිකක් ආයාසයෙන් කරනවා ඒකට අපි සමා වේ දෙමු හුස්ම ගන්න ගියා නම් ඒකට ඒ වෙලාවේදී කතා නොකරන නිසා එළ සතෙක් නොවන නිසා හොරකමක් නොකරන නිසා කාමීත්‍යාචාරයක් නොකරන නිසා අපි කොච්චර කුසල් කරනවද කියන එක බුදුජානන්සේ දේශනා කරන්නේ සබ්බ පාපස්ස අකරණං කියලා.
පැයක් වාඩි වෙලා ඉන්න වෙලාවෙදී කිසිම සතෙක් මැරෙන්නේ නැහැ. කද්දාකවත් හොරකමක් අපි කරන්නේ නැහැ. අපි කවුරු හරි දෙන දෙයක් තම්බලා දෙන දෙයක් කාලා ජීවත් වෙන්නේ. කාමිච්ඡාචාරයක් නැහැ. බොරු කේලම් හිස් වචන පරිස වචන නැහැ. මේ විදිහට මුරගාලා කියන අපි සීලේ 100ක් තියනවායි කියලා කාටද පුළුවන්? ගෙදරක දොරක හිටියානම් අපි කිසිම චාරයක් තියනවාද? මේක අත්දකින්න කෙනෙක් නැහැ. මේක කරවුවට කිසි කෙනෙක් දන්නේ හුරුගෙන බාහනා කරව ප්‍රතිඵල හම්බුනේ නැණි කියනවා. නමුත් දීලා පව් කිරුවේ නැති බා මේක තමයි බුදුරජාණන්සේගේ අනාලය ධර්මය. මේ ආලේ රාම ආලේ රත ආලේ සමුදිත මිනිසිට කියනවා පුළුවන් නම් ඒක චිත්තක්ෂණයක්. චේතනා පහළ නොකර චේතනා පූර්වක වැඩ නොකර දැනගෙන ඉන්න සත්‍යයෙන් මම ඉන්නවා කියලා මොනවක්වත් කරන්නේ නැතු. ඒ වගේම ඇවිදින ගමන් මේක මගේ මෙහෙවීමකින් ඇවිදිනව නෙවෙයි අර පුරුද්දට ඇවිදිනවා මම හොඳ අවදී මේක දිහා බලන් ඉනවයි කියලා. ආ නිදාට තේරෙන පටන් අර ගන්නවා මේ මහා පොළොවේ ඇවිදින හැම පීවරකින්ම නිවනට ලං වෙනවායි කියලා. අර එහෙම ගන්න හැම හුස්මකින්ම නිවනට ලං වෙනවායි කියලා. ඒකෙදි කියනවා ඒ දෙක බොහොම විචිත්‍රයි. වාඩි වෙලා ඉන්නකොට අපි චේතනාවක් කරන්න ඕනෙම නැහැ. මේ ඉඳගෙන ඉන්න ඉරියව පවත්තන්න ඕනේ නැහැ. නිදාගෙන ඉන්න ඉරියව්වත් ඒක විසින් පවත්තර. හිටගෙන ඉන්න ඉරියව පවත්තන්න ඕනේ. නැත්තම් කඩා වැටෙනවා. ඇවිදින ඉරියව පවත්තන්න ඕනේ. නැත්තම් ඇවිදින්නේ නැහැ බබා. ඒක වයින් කරන්න ඕනේ හැම වෙලාවෙම. ඉතින් මේකෙදි මේ වාඩි වෙලා ඉන්න වෙලාවක නැත්තම් අපි පරියංක භාවනාවක් කරනවා කියලා හිතමු. පරියංකයක් භාවනා කරන වෙලාවක අපිට පරියංකේ පැයක් ඉන්නවා කියන්නේ එක චිත්තක්ෂණයක් හරි අපිට දැනෙනවනම් මම මොනවත් කරන්නේ නැහැ. හැබැයි සිදුවෙන දේ තේරෙම මම බලන් ඉන්නවයි කියලා. කවුරුවක්වත් පිළිගන්න කැමති වෙයිද දන්නේ එක කුසලයක් කියලා. කවුරුවක්වත් පිළිගන්න කැමති වෙයිද දන්නේ එක භාවනාවක් කියලා. උදේකල කියන භාවනාවක් නම් කරන්න ඕනේ කියලා. භාවනාවක් නම් මොකක් හරි කරන්න එපායි. ඉති උඟාක උපාසකම්මලා කරන්නේ එක්ක බුද්ධානුසය එක්ක මෛත්‍රී එක්ක කරුණාව මොනව හරි කරනවා ඒකල බලන කොච්චර පිං එකතු වෙලා තියෙනවද කියලා. ඒකට මානව ඉතිහාසයේක සම්දිස්ථානයක සිද්ධ වෙච්ච දෙයක් මම මේ කියන්නේ. ඒක ලිඛිතව තියෙන සමන්විතරම මම වැරදියට ඉදිරිපත් කරන්නේ නැතයි කියලා. ඔය කාලයක් තිබුණ අපි පුංචි කාලේ මේ හිපියෝ කියලා ජාතියක් පිටරටින් එනවා මිනිස්සු නිකන් බාච්චුවක් කරනගෙන ওই බස් හෝල්ට වල බුදි වෙනවා මල්ලත් පෙරදිනේ යුනිවර්සිටි එකව හරියට ඉන්නවා ඕන් සමාහට ඒ රටේ වැදගත් මිනිස්සු මේ හැවිල්ලා ඔහි මේ සයිකල් කඩවල වලින් කාලා හිපි සංස්කෘතිය කියලා එක. ඊට පස්සේ ඒ කියන්නේ ඒ රටවල යන පාර වැරදි බව ඒකට ඉදාම තේරෙනවා. මම ඔය කතා කරන්නේ 60 දශකේ 70 දශකේ. ඊට පස්සේ මේගොල්ලෝ මරුවාන ගහන්න පටන් ගත්තා. අපි මර්ජුවාන කියලා අපි කියන්නේ කුඩු ගහන එකේ ඉස්සලාම අපි කෝ ගංජා වගේ જાතියක් ඔය ගහලා එමෙසු බොන්නේ නැහැ. ඔය ජෝඩු ජෝඩු තමයි එකට ඉන්නේ. ඒගොල්ලෝ ඒ ජෝඩු එකතු වෙන්නේ ප්ලේන් එකේදී. එහෙම නැත්නම් ඒ ගෙදර ඉඳලා ජෝඩු වෙනව නෙවෙයි. ඉතින් මේ මිනිස්සු මේ බටහිර අපිට මේ ලංකාව හරියට එදසුල මේ සංචාරක ව්‍යාපාරින් හම්බ කරා. ඇත්තටම උන් සත්‍යයක්වත් විඳන් කරන්නේ නැහැ. ඉතාම කුම් ඒ කියන්නේ බොහොම අඩුම මුදලකින් ජීවත් සල්ලි නැතිකමට නෙමෙයි එමිසුන්ගේ සුඛෝභෝගී දේවල් ඇති වෙලා. ඉතින් මේ ඇති වෙච්ච රැල්ලට ඉන්දියාවේ මහරිෂි මහයෝගී කියන එකනා ඔය ට්‍රාන්සෙන්ඩෙන්ටල් මෙඩිටේෂන් කියලා ක්‍රමයක් අඳුල්ලා දුන්නා. ඒක හින්දු බෞද්ධ දෙකම එකතු වෙලා ඒ කෙනාට කියනවා දැන් ඔයගොල්ලෝ කුඩු ගහන්න පුරුදු වෙලා තියෙනවා. ඔයගොල්ලෝ මේ එතන එතන ඇවිදින්න පුරුදු වෙලා තියෙනවා. හිපි ජීවිතයක් ගත කරන ඕගොල්ලන්ට ආධ්‍යාත්මික පැත්තට යන්න පුළුවන්. මං හොරෙන් ඕගොල්ලන්ට මන්ත්‍රයක් කියලා දෙනවා. විනාඩි 20ක් මේ මන්ත්‍රය කියවන්න කිව්වට පස්සේ ඔයගොල්ලෝ ආයසරයක් අර ශිෂ්ට සම්පන්න මිනිස්සු බවට පත් වෙන්න පුළුවන්. ඉගෙන ගන්න පුළුවන්. රස්සාවක් කරන්න පුළුවන් කියලා. ඒ ට්‍රාන්සෙන්ඩෙන්ටල් මෙඩිටේෂන් කියන එක ලෝකෙ පුරාම පැතිරිලා ගියා. අද තියෙනවා නම් යම් ප්‍රමාණයක් විපස්සනා භාවනාවක් වෙයි කියලා රිසර්ච් පේපර්ස් එහෙම නැත්නම් පර්යේෂණ වාර්තා ඒ සේරම මේ ට්‍රාන්සෙන්ඩෙන්ටල් මෙඩිටේෂන් කරපු අය පර්යේෂණ කළා තමයි එලි කළා තියෙන්නේ. ඕක ඔය හියුබර්ට් රොබර්ට්සන් කියන මහත්තයෙක් ඒකේ ප්‍රධාන උපදේශකෙක් වශයෙන් කටයුතු කරා. ඊට පස්සේ ආ බැලුවා මිනිස්සෙක් ජපමන්ත්‍රයක් මතුරනකොට එයාගේ මනසට මොකද වෙන්නේ කියලා. අදට අද වගේ ඉච්චර උපකරණේ කාලේ තිබුණේ නැහැ. එයා බැලුවා ඒ වෙනුවට කරන්න පුළුවන් විවිධ ක්‍රම තියෙනවා. ගිනි තපිනවා,
තනි කකුලෙන් හිටගෙන ඉන්නවා බල්ලෙක් වගේ ඉන්නවා එළුවෙක් වගේ ඉන්නවා එක එක වෘත මේ ජපමන්ත්‍ර බලනකොට මෙයා කරගෙන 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 ගිහිල්ලා බැලුවා ඔය එකකින්වත් එහෙම ගුණයක් ඇත්තේ නැහැ ඒකෙන් මට ගුණයක් ලැබෙයි කියලා කියන විශ්වාසය මත තමයි ඔක්කොම සිද්ධ වෙන්නේ ජපමන්ත්‍රයක් මැදරුවත් එක තැනක වාඩි වෙලා හිටියත් බිම වැටලන දේ බල්ලෙක් කන්නා වගේ කමින් එළුවෙක් වගේ වැඩ කරමින් හිටියත් එන්නේ නැහැයි කියලා එයා ඔප්පු කරලා පෙන්නවා ඔය කියන කිසිම දෙයකින් මනසට යමක් වෙන්නේ නැහැ ඊට පස්සේ අර ක්‍රමයේ සෑහෙන කඩාවැටුණා ඊට පස්සේ මෙයා ලිව්වා ප්ලෙෂර් ප්‍රින්සිපල් කියලා එකක් නෑ රිලැක්සේෂන් රෙස්පොන්ස් කියලා පොත තමන්ට නිදහස් වෙන්න ඕන නම් තමන්ගේ හිත තමයි තියෙන්නේ ඔය ජපමන්ත්‍රයකින්වත් කුඩු ගැහුවට වක්වත් හිපියෙක් වුණාටවත් වෙන්නේ නැහැ කියලා විශාල පරිශ්‍රණයක් කරා එයා එතකොට සත්‍ය කියන එක ඇවිල්ලා තිබුණේ මොනවත් නොකර හිතේ නිකන් ඉන්නකොට හිතට ඕනේ ඔක්කොම දේ හිත හදාගන්න හිතට මොනවද වුණත් කක්ක වෙනවා මොනවත් නොදී ඉන්න පුළුවන් නම් හිත එතකොට සරුවඥයි හිත බුදු වෙලා තියෙන මොනවාරි එකතු කෙරුවොත් ඇහැට කුණක් වැටුණා වගේ වතුරට ගඳක් රසක් පාටක් වැටුණා වගේ මොනවත් නැත්නම් වතුර හරි පිරිසිදුයි එයා හිතට මොකක්වත්ම නැති වෙනවා නම් පිරිසුදු දැන් මේ වාඩි වෙලා අපි මොකද්ද කරන්නේ කිසිම චේතනාවක් කරන්නේ නැතුව වාඩි වෙලා මේක දිහා බලන් ඉන්නවා හිත ඇතුළට ගන්න ඕන නිසා අපි හුස්මට හිත දානවා කියන්නේකෝ ජප මන්ත්‍රයක් වගේ දැන් අද කීප දිනක් හිටපු පස්සේ අනකට හුස්මත් නැති වුණා කියන්නේකෝ මම මේ කට්ටිය කන්ඩිෂන් කරනවා කට්ටිය පැතරියම හදනවා නෙමෙයි නමුත් සමහරවිට වෙලා තුන ඒ අල්ලගත්ත හුස්මත් නැති වුණා දැන් අපිට පේනවා හිත තියෙනවා කරන කෙනෙක්වත් කරන දෙයක්වත් නැහැ හැබැයි හොඳටම දන්නවා මේ තිබිච්ච දෙයක් නැති වුණයි කියලා මේක දිහා බලාගෙන ඉන්නකොට හිතට ඕනේ උපරිම කරුණාව උත්තරීම බේත උපරිම පිරිසුදුකම සිද්ධ වෙනවා මේ පොත එලි දාපු ගමන් මිලියන 3ක් වියදම් පොත් විකිණුණා. එයිසය අන්තිමට කිව්වා උඹට සනීප වෙන්න ඕන නම් ওই ප්ලාසිබෝ ඉෆෙක්ට් එක තියෙන සනීප වෙන්න ඕනකම විතරයි ඕනේ කරන්නේ. සනීප වෙනෝයි බේත් වල තියෙන තන්නේ කර පචයක් යනවා. ඉංග්‍රීසි වේදකම දැන් කරන විදිහට ওই හදාගෙන තියෙන දේවල් ලෙඩාට වෙදකම් කරන්නේ රෝග ලක්ෂණ වලට වෙදකම් කරනවා. සනීපෙච්චකම ආයෙ රෝගේ මතු වෙනවා. ඊට වෙද්දී ලොකු වෙනසක් වෙනවා විශ්වාසයෙන් අපි දැන් තොවිලයක් නටවනවා ගම්මඩු නටනවා සිංහල වෙදකම් කරනවා ඉංග්‍රීසි වෙදකම් කොයි මඟුල කරත් සනීපෙන්න ඕනේ කියලා Taman ළඟ හිතේ විශ්වාසයක් තියෙනවා සනීපේන නැත්තම් සනීපෙන්නේ ඊට පස්සේ ওই පොත් ඔක්කොම එකතු කරලා ප්ලාසිබෝ ඉෆෙක්ට් කියලා පොතක් හම්බෙටාන පස්සේ මට මහත්යෙක් ගෙනත් දුන්නා මෙන්න මේක කියවලා බලන්න ස්වාමීන් වහන්සේ සනීපෙන්න ඕන නම් Taman සනීපෙන්න ඕනකම විතරයි අවශ්‍ය කරන්නේ වෙන මොකක්වත් නැහැ අනික ගොල්ලෝ ඒක වවාගෙන කණ එක තමයි කරන්නේ මේක කියන්න ගියාම අද තියෙන සියලුම ශාස්ත්‍ර වලට පොඩි තට්ටුවක් වෙනවා. ඒගොල්ලෝ මේ අපේ තියෙන මේ කාමේ රතා, ආලේ රතා, ආලේ සමුදිතා, ආලේ සමු මේ මේ ආලේ රාමා කියන එක වවාගෙන කෑමක් ගන්න බුදුචානස් කියන කොට මොනවත් නොකර විනාඩියක් ඉඳලා බලපන්. ඥා හිත හිස්සෙන්නේ අරපන්. ඒක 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 චිත්තක්ෂණයකට. ඒක හුස්ම දෙකක් අතර මේ තියෙන හිස්සටකට. වම හුස්සලා දකුණු තියෙන ටිකට තේරේතන අංග සම්පූර්ණයි කියන. ඉතින් කොහොමද මේ බුදුහාමුදුරෝ දේවල් වලට ආශ කරන ආස්තිකත්වයට ආශ කරන ස්වභාවයට ආශ කරන භාවයට ආශ කරන ගතියට ආශ කරන මිනිස්සු ස්වභාවයෙන් අයින් කළා භාවයෙන් අයින් කළා ගතියෙන් අයින් කළා නිකමෙක් බවට පත් කෙරුවට පස්සේ මාසයට තියෙන ඔක්කොම එතන තියෙනවා කියන. අපි මේ බණ ඇහුවට පස්සේ හෝ කමඨාන් සුද්ධ වුණාට පස්සේ හෝ නැත්නම් අවුරුදු ගාණක් ගිහිල්ලා හෝ අපි මේ කරන්නේ හිස් කරගෙන යන වැඩක් කියන එක තේරුම් ගන්න පුළුවන් වුණා නම් ඔන්න නිසන්වනේ පණිවිඩය ගියා. එහෙමනේ අපි එනවට වැඩි පිං ගිරියන්න ඕනේ. අර කරගෙන යන්න ඕනේ මේක දැනගෙන යන්න ඕනේ. මේ භාවනා කම නැත්නම් මේකත් දැනගන්න කුල එකතු කරගෙන යන්න ගියා නම් අර හිපියෝ කරන වැඩේම තමයි කරන්නේ. ආයෙත් ආලේ රාම ආලේ රත ආලේ සමුදිතා නමුත් මේක දැන් මේ ආධුනිකයෙකුට අපි තුම අන්‍යාගමිකයෙකුට කියලා එහෙම නැත්නම් මේ පිළික හැදිලා ඉන්න කෙනෙකුට එහෙම දැන් වෙන ඇබ්බැහිකට ඇවිල්ලා ඉන්නකොට කොහොම මේක කියලා දෙන්නේ ඒක නිසා බුදුජානක වහන්සේ ඉස්සල්ලාම මේක නොකියන්න හිතුවා කියලා වැඩක් නැහැ මොකද මිනිස්සු ඒ තරම්ම ඉන්නේ පීඩිතව දැන් අද තියෙන தත්ත්වය දිහා බලනකො රටේ
අපිට මෙහෙම ඉදකට බණක් කියන්න පුළුවන් තත්යක් නැහැ. ඒකෝර කොහොමද මෙවැනි කෙනෙකුට ඒ තමන් යන පාරට අනිත් පැත්ත හැරෙන්න යූටර්න් එකක් ගන්න විදියට බණ කියන්නේ කියන්නේ බුදුජානක හිමිත් අපිත් එක්ක ටිකක් එනවා යන්න අපිත් එක්ක. ඒක පුළුවන්. මොකද බුදුහාමුදුරු මිනිස්සෙයි. ඔය කිසිම සර්බලධාරි දෙවි කෙනෙක් මිනිස්සුත් එක්ක ඉඳලා නැහැ. ඒගොල්ලන්ට යන්න බෑ මිනිස්සුත් එක්ක. ඒගොල්ලෝ සුද්ධ ලියවිල්ලෙන් අනපනක් දානවා මිසක් බුදුජානසෙන් මනුස්සකම තිබ්බා මනුස්සම්මගෙන උඩ තාත්තගෙන උඩ ජාතක වුණා මනුස්සෙත් එක්ක ඇවිද්දා ගෑණියෙක් ගත්තා දරුවෙක් හම්බ වුණා අවුරුදු ගාණක් ඒ රාජකාරී කටයුතු කරා ඒ නිසා බුදුජානසෙත් තියෙන ඕන කෙනෙක් එක බෙදා ගදා ගන්න අද්දකීම් ටිකක්. ඊ අද්දකීම් වල ටිකක් දුර යනවා වැඩි කරන එකනත් එකම ටිකක් දුර ගිහිල්ලා කියන ඔය වැඩේ නම් මාත් කරලා තිනවා ජාතකයේ අවල් ජාතකයේ අවල් වෙලාවේ හැබැයි පුතෝ ඌට වැඩි කෙටි ක්‍රමයක් මට හම්බුණා ඔබට ඕනේ ඔය ආතල් එක නම් මං දෙන්නම් ඔය ආතල් එකට වැඩි අඩු වියදමකින් ඒක පේන්න කරලා පෙන්නනවා ඊ ආතල් එකම දෙනවා සමාවෙන්නේ මේ වචන කිව්වම විතර තේරෙන්නේ අද ඒ තරම් සමාජයේ කෂ්ට කයිදාට කියලා තියෙනවා ඒ ප්‍රසන්න භාවයේ එහෙම නැත්තම් ඒ කියන ප්‍රසන්න භාවයේ නැත්තම් අපි කැමති සුන්දරත්වයේ දෙන්න පුළුවන් ඔච්චර නටන්න ඕනේ ඔකෝ දෙන්න ඔච්චර දිග වැල්වට අරන් කතා කරන යක්කු අපිව ගසා කණ්ඩ හදාගන්න. ඊ යනුව බලනකොට මේ සතිය එහෙම නැත්තම් මේ සිහිය එහෙම නැත්තම් මේ එළඹ සිටීම එහෙම නැත්තම් මේ අප්‍රමාදය යමක් කරගන්න යන්න එපා. ඒකත් එකතු කරගත්තොත් මේ තියෙන පිසිගේ බලමල්ලට ඔක තවත් අවුලක් වෙනවා. ඒකෙන් අදහස් කරන්නේ මේ තියෙන දෙයට එළඹ වාසය කරන මිසක මොනවාක්වත් එකතු කරන්නේ නැහැ. නමුත් තම උත්සාහ කරා කමටහන් සුද්ධ කරනවා කියන්නේ ඉස්සෙල්ලා අපි සතිය වඩලා සති කියන්නේ මොකද්ද කියලා වඩලා එතකොට අසතිය තේරෙනකොට පිළිගන්න ලෑස්තින එකයි තියෙන්නේ. පුළුවන් තරම් අසතිය වඩනකොට සතිය වඩනකොට අපිට පේනවා අසතිය ගොඩක් තියෙනවා කිය. සතිය වැඩන්නේ නැති කෙනාට ඒක තේරෙන්නේ නැහැ. ඊට පස්සේ අසතිය බාර ගන්න. සතියත් බාර ගන්නවා. සතියක් පුළුවන් තරම් සතියෙන් ගත කරනවා. නැතිකොට දැනගන්නවා සතියේ නැහැ. සතියේ නැහැ. දැන් සතියේ. ඉතින් මේ සතිය තියෙනකොට සතිය දැනගන්නට වගේම එහෙමත් ඊටත් වඩා සතිය නැති වෙලාවේ සතිය නැතික බව දැනගන්න එක බුදුම ශ්‍රේෂ්ඨකමක් තියෙනවා. ඉතින් මේක කියනවා පටිච්ච සමුප්පාදය කියලා. මේකට කියනවා අන්‍යෝන්‍ය ප්‍රත්‍යය කියලා. මේකට කියනවා විපස්සනාව කියලා. මේකට කියනවා against the grain නැත්නම් ගඟ දිගේ ඉහළට යෑමක් කියලා. ඉතින් මේ ටික කියලා දෙන්න ගියාම බෞද්ධයෝ බයිනවා. ඔබ වහන්සේ ওই කියන දේවල් බුද්ධ ධර්මයේ පොතේ නැහැ. ඔබ වහන්සේ කියන සත්‍යය නෙමෙයි අපිට උගන්ලා දීලා තියෙන්නේ. ඉතින් ඇත්ත වෙන්න ඇති යමට. නමුත් ආතල්ලේක ඕන නම් කරලා බලන්න. හොඳට සත්‍ය වඩන්න ඒකට අසත්‍ය අහුවෙයි. සත්‍ය හිත පිට යනවා කියන එක මම මේ අදහස් කරන අසතිය කියලා. ඒ හිත පිට යනකට ලැස්තිලා යන්නේ. නැත්නම් සද්ද ඇහිලා හිත පිට යනවා. වේදන ඇවිලා හිත පිට යනවා. හිතවිලි ඇවිලා හිත පිට යනවා. නිදිමත ඇවිත්. ඕගොල්ලෝ හොඳට බලන්න මේක තියෙනකොට දැනගෙන හිටියේ නැහැ නේ මෙතෙක් කල් දැන් දන්නවා. ඒ තමයි සත්‍ය කියන්නේ. ආන්නේ විතර මේ ආලේ රාමං ආලේ රත ආලේ සමුදිතයින මිනිස්සෙයිද අනාලය පිළිබඳව නෙවෙයි බුදුරජාණන්සේ කතා කරන්නේ දෙයක් නැති දෙයක් දෙන්න නෙවෙයි හදන්නේ. තියෙන දේ අයින් කරන වැඩපිළිවෙල. මොයි ටික දන්නවනම් මේ 40න් එක්කෙනෙක් කියන එකක් නෑ වැඩමුළුවට. මොකද මේගොල්ලෝ එන්නේ අනකොට ලොකු පැකට් එකක් අරගෙන එන්නේ පින් අර අයන්න. මම අරහෙත් කියලා තිනවා අරකට කරලා තිනවා මේකත් කරලා තිනවා කියලා ලයිස්ට් වල දාගන්න ආවට හරියට භවනා සිද්ධ වෙනවා නම් එහෙනම් හරියට සත්‍ය සිද්ධ වෙනවා නම් නැත්නම් හරියට මේ ආශ්චර්ය අద్భుත ධර්මයේ සිද්ධ වෙනවා නම් අපි අද විඳවන්නේ අපේ තියෙන හොඳ ටික නිසා. ඒ තරමටම හොඳ මිනිස්සුන්ට බණ කියන්න අමාරු. දන්නේ නැති මිනිස්සුකට සෝපාගත පටාචාරාවට අඟුලිමාලට අහන්න දෙයක් නැහැ කියන්න පුළුවන්. මොකද මේසු දන්නවනේ හොඳ නැහැ කියලා. දන්න යමක්කමක් තියෙන පින්දාහම් කරන මිනිස්සයට කොහොමඩක්වත් කියලා දෙන්න බෑ. මොකද එයා හාමුදුරන්ගේ දොස් අහන්නේ බණහන්නේ. ඉගෙන ගන්න නෙමෙයි. මේ හාමුදුරුව මට ඕන දේව කියනවාද? එහෙනම් තම් පාලි වරද්දනවාද? එහෙනම් තම් මුලමැදාක වරද්දනවාද කියලා අහන්න බණ කියන්නේ. ඉතින් මම ඒක හොඳටම දන්නවා. ඒක නිසා දන්න මනුස්සයාට වඩා හොඳ වෙන්න බැරි බාධා වෙලා තියෙන තමන්ගේ හොඳ ටික තමයි. බුදුරජාණන් වහන්සේ ඒකට ඊටත් වැඩිය හොඳ තැනක පාරමිතා පුරලා ඉපදිලා ජාතිය, දේශය, කුලය, මව ඉගෙනගෙන කිව්වා ඊටත් වැඩිය හොඳ තැනක මං ඉන්නේ. හැබැයි මං ඔක්කොම අතහැරියා. මොයි තියෙන දේ අතහැරියා නම්
උඹට ওই තැනට මට වැඩි ඉක්මනට එන්න පුළුවන් කියලා. එහෙම කියන්න බෑ. එහෙම කියන්න බෑ ස්ථානික ලොක්කෙකුට. මුදියා කියන්නේ මම ඔබට ලබලා දෙන්නම් කියලා නෙමෙයි මම අරකල අරන් දෙන්නම් මේක අරන් දෙන්නම් තව වැඩි කරලා දෙන්නම් කිය කියන්නේ මේ බැංකු කාර්යෝ කරන්න වගේ ආගම් කාර්යෝ කරන්න වගේනේ මේකේ මොකුත් නැහැ උඹලගේ දැනට යම් හොඳක් තියෙනවා නම් ඒ හොඳ ඉතාලම අමාරුවෙන් හොයාගන්න ඇති ඒක ඇත්ත හැබැයි ඔක අතාරින්න බෑ පුතේ නරක අතාරින්න වලත් වැඩි අමාරුයි හොඳ අතාරින්න ඒ කිය භාවනා කරන වෙලාවේ පුළුවන් නම් දන්න සීරම අතහැරලා මේ වර්තමාන මොහොතට එළඹෙන්න බලන්න මේ සක්මන් කරන වෙලාවේදී දන්න ඔක්කොම අතහැරලා නිකම් පොළොව උඩ පිනිපා වඩ පිට බිම්මල් කොඩියට කඩියෙක් යනවා රජෙක් වගේ ඌක භාවනාවක් කියන්නේ තේරුම් ගන්න නේ ඌක භාවනාවක් කියවට භාවනා කියලා හිතන්න කැමති නෑනේ මේ සක්මන් කරනකොට මොකද්දෝ වෙනවා අපිට බත් කරනකොට බත් කරන බව දන්නවා නානකොට නාන බව දන්නවා ඊට පස්සේ අය මේ සුදු ඇඳගෙන බාපණ දාගෙන Nissan වලට එන්න ඕන කම නැහැ ඉන්න ඕන දැනක ඒ තමන් මේ කරන දේ දන්නවයි කියලා කියන්නේ ඉස්සරහට වෙන්න තියෙන දේ ගැන බලාපොරොත්තු වෙන්නත් එපා කරපු දේවල් ගැන තැවෙන්නත් එපා වර්තමානයේ ඉන්න පුළුවන් නම් ඒක අපිට කියන්න පුළුවන් ආලේ රාම ආලේ රත ආලේ සමුදිතාට අනාලේ උගන්නන හැටි එහෙම නැත්නම් ওই කිසිම බෙහෙතකින් සනීප වෙන්නේ සනීපෙන්නේ තමන්ගේ හිතේ තියෙන ප්‍රතිශක්තිය තමයි ඒක සාමාන්‍යයෙන් කොරෝනා වගේ එකේදී 13 වෙනි 14 වෙනි කාරණාවට කියනවා කොරෝනා මොන බෙහෙතකත් නෙමෙයි වැදගත් වෙන්නේ මට කොරෝනා හැදෙන්නෙත් නැහැ හැදුනට මට කමකුත් නැහැ කියලා විශ්වාසයක් එනවනේ හැදෙන්නේ නැහැ ඒකයි අපි මේ කොරෝනා තියේදී භාවනා කරවන්නේ මේක තමයි උත්තරේ අපිට ළඟ තියෙන අපි දන්නවා අපිට එන්න බෑ කොරෝනා මොකද අපිට ඇලි ගලි වාසිකුත් නැහැ අපිට අර දෙය නැතුව බෑ මේ දෙය නැතුව බෑ කියලා දෙයක් නෑ අපි කරන්න පුළුවන් තරම් බණ භාවනා කරන තමන් ඉන්න තැන ගත කරනකොට මේ කොරෝනා හොයන්නේ ඔය ආලේ රාම ආලේ රත ආලේ සමුදිත කට්ටිය තමයි අනාලේ හොයන කට්ටියට කොරෝනා අදාළ නෑ එතකොට ඒගොල්ලන්ගේ හිතින් එන ශක්තිය කියන ප්‍රතිශක්ති නැත්තම් ගුඩ් ভাইබ්‍රේෂන් කියලා ළඟ හිටියත් වෙන කෙනෙකුට කොරෝනා හැදෙන්නේ නැහැ ඒ තරම්ම අර සහකම්පණය උදව් කරනවා දැන් එහෙම නෙවෙයි අල්ලපු ගෙදර කොරෝනා හැදෙන්නට මේ ගෙදර මිනිස්සුන් පෙන දාන්න පටන් ගන්නවා වමන යන්න පටන් අරගන්න ඒ තරම් බයක් ඇති කරන්නේ මේ ජනමාධ්‍ය උන්ට හින ගහන්න ඕනේ ඒ කොරෝනා පිළිබඳ ඇඳපු චිත්‍ර ඊට ඉස්සෙල්ලා චිකන් කුණ්‍යා ඊට ඉස්සෙල්ලා ඇන්ත්‍රැක්ස් ඊට ඉස්සෙල්ලා කීයක් ලෙඩ ගිරද්ද බඳ මේ සේරම මානවය හදපු විස බීජ දෙවෙනි ලෝක යුද්ධෙට හදපුවා දැන් තමයි එළියට දාන්නේ දාපුවම අපේ මිනිස්සු පණිවිඩේ එනකොටම කිසිම ෆාමසියක ඇන්ටිබයොටික්ස් නැහැ ඔක්කොම විකිණලා ඇමරිකාවේ විතරක් එක කම්පැනියක් ඇමරිකාවේ මුගක් ආර්ථික අසහන පද ඒ කම්පැනිය විතරක් ලාභ 700 ගුණකින් වැඩි වුණා මොකද එයා ගහපු පචේ ආණ්ඩුව පිළිගත්ත මෙන්න මේ භයානක රෝගයක් එනවා මෙන්න මේ බෙහෙත තමයි ඒකට ගන්න තියෙන්නේ කොයි ඒ බෙහෙතට විතරක් 700 ගුණයක් ලාභ ලැබිලා තියෙනවා ඒ මොකද මිනිස්සු තමන් ගැන විශ්වාසයක් නැහැ මේ හිතතනක වාඩි වෙලා ඉන්න එකෙන් මේ හිතකය සනීපේ කියලා අදහසක් නැහැ අපිට ඉතින් මේ ස්පෙෂලිස්ට් කෙනෙක් ගාව බෙහෙතක ඉස්පිරිතාලය තමයි උත්තර දෙන්නේ ඉස්පිරිතාලය තමයි භයානකම තැන ආද වනේ වන සිව්පාවටවත් යන්න නොලැබේ බෑ බෑ වනේ වන සිව්පාව අපිටරම් මෝඩ නැහැ ඉස්පිරිතාලය යටතරම් උන් යන්නේ මේ අපි වගේ කකුල් දෙකේ සිව්පාව තමයි ලෙඩ වෙන්නේ ඉස්සෙල්ලා බුක් කරනවා අර ස්පෙෂලිස්ට් අර හෝටල් එක මේක හරි මේ බුක් කරගෙන අමාරු වැටෙනවා නමුත් මේ ආලේ රාමේට ආලේ රතියට ආලේ සමුදිතුන්ට අනාලේ බෙහෙතක් බව බුදුජානසී කියලා දෙන ක්‍රමේදී ආ බලනකොට අන්තිමට අපි අපේ ආලේ ආලේ රාමතාවය හැදලා අනාලේ වෙලා තියෙන බව දන්නේත් නැහැ මෙන්න විදිහකට කියනනම් අපි පැයක් විතර වාඩි වෙලා භාවනා කරලා තියෙනවා වැඩිම කුසලයේ සිට වෙලා තියෙන යමක් නොකිරීමෙන් කියලා දන්නේත් නැහැ කුසලයේ සිට වෙලා තියෙන සබ්බපාපසා කරනන් වලි එතම කොහොමද හිතන්නේ මෙයාට දවසට විනාඩි 5ක් 10ක් භාවනා කරන මේ පුරුද්දක් හිතට ගියයි කියලා වැඩි හරි හැමදාම භාවනා කරන බෑ හිතන භාවනාව එකපාරට කහපාට එලියක් කියලා උඩ යයි කහපාට වේ අරක වේනේ මොකක්වත් නෙවෙයි වෙන්නේ ඒ අඩු ගානේ විනාඩි 5ේ මොනම කුසලයක් හෝ අකුසලයක් රැස් වෙන්නේ නැහැ ඇත්තන රැස් වෙන රැස් වෙන කොටක් අකුසල් තමයි අකුසල් නැතිවීමෙන් එහෙම නැත්නම් සබ්බපාප සාකරණම් කියන එක අපේ යම්මල දාතුල අපිට කවදාවත් කියලා දෙයිද ඉස්කෝලේ වන්දි කාමරේක අපිට විශේෂ ගුරුවරයෙක් අවදාර කියලා දෙයිද
ආගම් කතුරේ කවදාවත් කියලා තිබුණේ එහෙම කෙරුවොත් ඒගොල්ලන්ගේ පිම්පෙට්ටියට කියක් වැටෙන්නේ නැහැ නේ. තියෙනවා මෙතන තියෙන රහස තමයි ඒ ආලේ රාමේම ආලේම රතේම ආලේ සමුදිත බවම අරගෙන අනාලේට යනකොට ඒ මිනිස්සයා ගෙනියනවා ගමනක්. අන්තිමට එයා එතෙන්ට එනකොට එයාටම තේරෙන්නේ නැහැ මං කොයිතරම් උතුම් මිනිස්සෙද මං කොයිතරම් පවුන කරන කෙනෙක්ද මං මෙච්චර දැනගෙන ඉඳලත් නැහැ මං මේ මොනවදෝ කට අරගෙන බලන්න හිටියද Tamanට තේනකොට මේ විවේකය තමන් ඒ සෑහෙන දුර ගමන ගිහිල්ලා අන්නේ දෙන්න යනකම් බුදුජානන්සේ මගට එනකම් අතාල්ලලා පොඩ්ඩක් උදව් කරනවා. නමුත් අපිට මේ ඇබ්බැහි වුණාට පස්සේ බුදුන් කියනවා එහෙනම් දැන් තමන්ගේ වැඩේ කරගන්න. තවත් පුළුවන් නම් කාට හරි මේක කියලා දෙන්න. ඔය යමක් නොකර සිටීමේ තියෙන වටනා. ඉතින් මට පහුගිය දවස්වල සිද්ධ වුණා ඔය විශාල මේ පරිසර දූෂණේ සහ පෘථිවි රත්වීම පිළිබඳව සම්මන්ත්‍රණයක කතා කරන ඉතින් මං කිව්වා ඒකට අන්තිමට කැරිකිලා ආවේ මේ ඇදහිල්ල නිසා අපිට පුළුවන් වෙයි මේක කරන්න මොකද අනික් මිනිසු කරන්නේ මේක රත් කරන එකමනේ මේක විනාශ කරන එකනේ ඒ ඇදහිල්ල හරහා ගියා සතිය හරහා කරන්න පුළුවන් මේක ඊට පස්සේ මං කිව්වා අඩු ගානේ සතියෙන් ඉන්න වෙලාවේදී කාබන් ඩයොක්සයිඩ් නිෂ්පාදනය අඩු වෙනවනේ ඔක්සිජන් පාවිච්චි අඩු වෙනවනේ ඒකට ඉච්චර වෙලා යන්නේ නැහැ නේ තේරෙන්න වාඩිලා ඉනකොට එnde පාවිච්චි කරන ඔක්සිජන් ප්‍රමාණය අඩු වෙනවා පරිසර දූෂණය අඩු වෙනවා කාබන් ඩයොක්සයිඩ් නිෂ්පාදනය අඩු වෙනවා ඉතින් අපි එක එකන ඔහොම පුංචි භාවනා කරමින් ඒ කලබලක අඩු කරලා ඔක්සිජන් ප්‍රමාණය පාවිච්චි අඩු කරුවොත් ඒකේ ලොකු වෙනසක් වෙන එකක් නැහැ මේ මොකද අපි කරන ප්‍රමාණය අඩු නිසා අවුද අපි කවදාකවත් හානියක් කරන්නේ නැහැ ඉතින් එදා අවුරුදු 2600 කට ඉස්සලා බුදුරජාණන් ශ්‍රීමේ හොයපු ක්‍රමේ අද කොරෝනා තත්ත්වය අර්ථදී පරිසර දූෂණ තත්ත්වය අර්ථදී පරිපෘති රත්වීම තත්ත්වය අර්ථදී යුද්ධය අර්ථදී අපි අපි වල තියෙන මානසික අසහනතා ගෙවල් වල ප්‍රශ්න අර්ථදී කොච්චර ලස්සන උත්තරයක් දෙනවද බලන්න මේ කොය 60-70 දශකයේ පළාතකවත් තිබුණේ නැහැ උග නැගිටලා එන්න පටන් ගත්තේ 80 දශකයේ 90-2000 වෙනකොට අද ලෝකේ තියෙන ඕනෑම ප්‍රශ්නයකට උත්තරයක් විදිහට කියන්නේ මේ දේ පිළිබඳ සතිමත් වෙන්න මොකක්වත් එපා නිසා මම අද මේ පැය ඇතුළත කතා කරපු ශිෂ්ටේ වැඩිකම නිසා මට ගොඩක් ඔක්කොම පිටු කරලා ගන්න අමාරු වෙන්න ඇති මම බලාපොරොත්තු වෙනවා හෙටත් මේ වගේ කතා කරන්න ඒ නිසා අපි මේ කොයි වෙලාවක හරි මේ දඟලන්නේ නැතුව වාඩි වෙලා ඉන්න එකෙන් අපි කරන්නේ පරිසරය නිවාලනවා සත්තු සංගතියට උදව් කරනවා පවු කරන එක නතර කරනවා ඒක අපිට දැන් මම හිතනවා මෙතන ඉන්නවා විශ්‍යාද කොද්ද දාලා තියෙනවා පර්ණ යෝගාවචරණේ ඒගොල්ලෝ දවසකට විනාඩි 5-10ක්වත් කරනවනේ ආන්නේ මේක පොඩ්ඩක් වැඩි කරන්න ඒක වැඩි කරනකොට වැඩි කරන්න ඒ වෙලාවේදී පවුනෝ කිරීම තමයි සියලු බුදුරජාණන් වහන්සේලාගේ අනුශාසනාව අපිත් ඒ දේ කරනවා අපිත් අපේ ජීවිත පැත්තෙන් බැලුවත් ඒක අච්චරි අභූත ධර්මයක් මෙච්චර නටන රහිතව අපිට දැන් විනාඩි 15ක් එකතරින් ඉන්න පුළුවන් ඊයේ කඩවිල කමටහන් සුද්ධ කරනකොට ඒ කම්මා කෙනෙක් කියනවා මට බය හිටියේ එක තැනක ඉන්න බැරිකම නිසා අනේ ස්වාමීන් වහන්සේ කමටහන් දුන්නට පස්සේ මම නෙවෙයි අපි විහාරය අමුතු මම පැයක් නලිය නලිය වාඩි වෙලා හිටියා ඒක විනාඩි 15ක් මට අරමුණේ ඉන්න පුළුවන් වුණා මම කොයිදී පළවෙනි දවසේ කොච්චර වටිනවද වැඩිම අපි අනික් මිනිස්සුත් අවුස්සගෙන නටාගෙන නටවගෙන ජීවත් වෙන දෙයක් නේ අඩු ගන්න විනාඩි 15කට ඉන්න පුළුවන් වුණා නම් මම කොයිද තව පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන් නේ ජීවිතේ ඉදිරියට ගත කරමු එතකොට අපි තුලින් ඉන්නේ මේ ආශ්චර්ය අద్భుත ධර්මය අපි මෙතෙක් කල උත්සාහ කරලවත් නැහැ ඒ මොකද මේ එක එකනා කියන බෙරපද වලට නටලා අනුන්ගේ දේවල් වලට කඹරලා බුදුජානන්සේ කියන මේ සතිය එහෙම නැත්නම් මේ වර්තමාන මොහොතේ එළඹ සිටීම පුළු පුළුවන් වෙලාවේ ඕන දුකක් කරදරයක් කලබලයක් අප ඒක දැනගෙන ඉන්න එක ඒ හරහා අපිට මේ ව්‍යසනයක් ආවත් අසාධාරණයක් ආවත් දිහා බලාගෙන ඉන්නව මිසක් ප්‍රතික්‍රියා නොකර මෙන්න මේ සතියේ තියෙන ආශ්චර්ය අద్భుත ධර්මය හරහා අපි බුදුගුණ පොඩ්ඩක් අරිඟුවක් විතර අපේ ජීවිතේ එකතු කරගන්න හැබැයි එකතු කරගන්නවා කියන අදහසින් කියොත් වෙන්නේ නැහැ මෙතන වෙන්නේ එකතු කිරීම නෙවෙයි අත්හරින එක ඒ නිසා පුළුවන් තරම් පරියන්කේ ඉන්නකොට චේතනා කරන්න නැතුව වෙන දේ දිහා බලන්න සක්මන් කරනකොට ඒකට ඉතින් කරන්න වෙනවා කරන ගමන් මේක දිහා බලන්න බත් කනකොට මේ මොකද වෙන්නේ කියලා බලන්න
නානකොට යනකොට එනකොට කනකොට බොනකොට ඒකට තේරෙවි මේක අපි ළඟ තිබුණාට අපි මේක ක්‍රියාවත් කරලා එහෙම නැත්නම් මොබිලයිස් කරලා එහෙම නැත්නම් සක්‍රිය කෙරුවේ නැත්නම් අපි දන්නේත් නැහැ අපි නටලා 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 හතිලැටලා මැරලා අන්නේම නොවි අපිට තමයි මැරෙන්න දවස් ගන්න තියෙදි මේ නැවතීමේ ක්‍රියාවලිය මේ නොකර සිටීමේ ක්‍රියාවලිය කිසි කෙනෙක්ගේ මොකක්වත් බලාපොරොත්තු වෙන්න අවශ්‍යතාවයක් නැහැ තවදුරටත් ඒක අර විශ්වාසකින් යුක්ත කරගෙන යන්න දවසේ ධර්ම දේශනාව හේතු ආශ්‍රනා වේවා।